අද මුද රසම රස ඇරබික් මන්දි රයිස් එකක්. මන්දි රයිස් විතරක් නෙමෙයි, හෝම් මේඩ් මන්දි මසාලා සහ ඒ කියන්නේ ඇරබික් සෝස් එකකුත් හදමු. මන්දි මසාලා වලට කොත්තමල්ලි, සූදුරු, කරාබු නැටි, එනසාල්, කුරුඳු, ගම්මිරිස්, බේ ලීව්ස්, කහ වේලිච්ච දෙහි ගෙඩියකුත් දාලා කබලේ හොඳට බැදලා හොඳට කුඩු කරගන්න. දැන් මේ මසාලා වලින් ස්වල්පයක් අරගෙන දෙහි යුෂ ටිකකුත් දාලා ලුණු ටිකකුත් දාලා චිකන් ටිකක් දාලා හොඳට මැරිනේට් කරන්න විනාඩි 30ක් තියන්න. ඊළඟට ලොකු භාජනයට ගී තෙල් හරි තෙල් ටිකක් හරි දාලා මැරිනේට් කරපු චිකන් ටික දාලා බැදලා ඒ ටික භාජනයෙන් වෙන් කරගන්න. ඊට පස්සේ ඒ භාජනයටම ලුණු, සුදු ලූණු, ඉඟුරු පේස්ට්, බ්ලෙන්ඩ් කරගත් තක්කාලි, කහ මිරිස් කුඩු ලුණු දාලා තෙම්පරාදු කරගන්න. ඊට පස්සේ විනාඩි 30ක් පෙඟුණු බාස්මති හාල් සහ වතුර එක් කරලා වතුර හිඳුනම ලිපේ අඩු ගින්දරට තියලා දුම් රස දෙන්න රත් කරපු අඟුරු කැබැල්ල කෝපයකට දාලා ඒකට ගී තෙල් හරි තෙල් ටිකක් හරි දාලා පියනකින් වහලා තියන්න. දැන් මන්දි රයිස් එක රෙඩි. දැන් මන්දි සහවික් එක හදමු. බ්ලෙන්ඩර් කප් එකට තක්කාලි, අමු මිරිස්, සුදු ලූණු, දෙහි යුෂ, ලුණු ටික දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. දැන් මන්දි රයිස් සහ සැර සහවික් එක රස විඳින්න පුළුවන්. රයිතත් මේකට ගැලපෙනවා. මේ රෙසිපි එක try කරලා බලලා රස කියන්න අමතක කරන්න එපා..